කරගෙන ඕනේ මල්ලි. කරගෙන නේද? ආ හරියයි දැන්. හරියයි. ලොඳ මනෝනා. හරියයි. හරි. හරි. එදා හිටපු එකක් තමයි කිමියා. මතක කොහොමද යනවා? ආඳ හපන දංග ඇඟිලි තියන මුද්දක් දාන ரொம்ப தேங்க
ෆොටෝ ටික මොනවයි කරන්න එපා. ඇතුලේ මොකක්ද දැන් තියෙන්නේ කටුද? අට්ට ගන්න හදන්නේ. ආද ගවණේක සෙල්ලන්නේ නැහැ නේද? ආන්දාවේ මේ ආන්දාගේ දැන් හැම පිටින්මත් එහෙම උයන්න පුළුවන්ද? හැම පිටින් කන යක් ඉන්නවා. ආහා. ¿Qué
මේයක්ද පුංචි කැලේට කපු නේද පොඩි පොඩි කැලේ යනවා කපන්න වැඩි Thank you.
දැන් ගියා ඒක උන් ගාලා එකලියද්ද ඉතින් මේ චූටි පොඩක් තියෙන කටුව ගියා නෑ නෑ මගේ අනිත් එක මොනවද තියෙන්නේ කොහොමම ගියා ඇති අන්න මේ කරුණ දෙන්න ඔක් එක තියන නෑනේ යාතර නම්බරේ වාගේද? ඔව්. ආ මම කෝල් ගත්තාද? ඔව් මම ගත්තා. ඔව් යාතර. ඔය කාගේද නම්බරේ? අනුරාධපුර ගිහිල්ලා මොකද මේ අරන් තිබිලා නැද්ද හරියට අරගෙන පීඩද මේ අයග දෙක හැතුගිය මන ඒ තුන හැදලිස් තුන හැදලිස් පහක තම නැත්තනේ දෙක හැදලිස් පහට එකක් තියෙනවනේ හරියට මෙතන එනකොට දෙකයි හැතලිස් පහයි රජිය
යාලිනේ ළමා ડોක්ටර් එහෙම මොකක් හරි එහෙම එක්කනේ තින්නේ නැහැ ඈ එහෙම නැහැනේ නේ සර්ජන් කෙනෙක් ගාවට දාන්නේ නැත්තම් කොහොමද මඩ ස්පන්නේ ළමා විතරනේ ආ ਕਿੱਧਰ ਦੇ ਨਾ ਨੇ බඩලා දෙන ලේ බහැලා දෙන කින් නැති වෙන ලේ බහැලා ඔලු කුඩු වෙන්නම ගහලා තියෙන අර මො බිත්තර හොඳ බිත්තර දළු මෝරලා තියෙන යති බලලා साइज नहीं හරිසියේ දෙකයි හරිසියේ ඔළුව දෙකයි හරිසියේ වොඩිත් දෙකයි හරිසියේ මේ පොල්ලි තෝනිද